අය යාළුවනේ කොහොමද ඉතින්? නම්බේවලට ආවා. ඉතින් පොඩි රවුමක් දාන්න කියලා තමයි බැලුවේ හවස. අද මීදුම නැහැ හැබැයි සීතල නම් තියෙනවා. සීතලයි දැන් වෙලාව කොහොමත් හවස 5 විතර වෙලා. එහෙනම් අපි අඹේවල ෆාම් එක පැත්තට යමු. ඒ වීඩියෝ ටිකක් අරගෙන එන්න. රයිට්. එහෙනම් එහෙට ගිහිල්ලා බලමු. අපි ෆාම් එක ඇතුළට ආවා දැන්. ඉරනම් බැහැගෙන යනවා. බලමු වීඩියෝ එක. මොකද ඉරේලිය වැටෙන්නේ කැමරකට ඉස්සරහින්. ඒක නිසා පොඩ්ඩක් අඳුරු වෙලා තියෙනවා. බීම් ටික තියෙන්නේ මේකට. මේ ස්ථානේ මම හිතන්නේ සතුන්ට කෑම සහ වතුර දෙන එක තමයි මේ වෙලාවේ කරන්නේ. ඇතුලේ ගාල් කල්ලා ඉන්නවා ටිකක් මේ එළියේ සතුන් ඉන්නවා. මෙතන බෝඩ් එකේ දාලා තියෙනවා මේ සතුන්ගේ වර්ගය. වර්ණය සම්භවය ජන්ම වයස ප්‍රතිමු බර මිස්ටර් තමයි කෑම දෙන්නේ මම හිතන්නේ.
ඉස්සෙල්ලා අපි අර යන්ත්‍රයකින් කුඩු කරගත්ත තනකොළ කැබලි තනකොළ සහ තා මොන හරි තියෙනවා මේකේ. ඒවා මේ කන්න දෙනවා මේගොල්ලන්ට.